ජනාධිපති නීතිඥ දේශප්‍රේමී මනෝහරන් දෙස්විල්ල මැතිතුමනි, දේශප්‍රේමී ගිවිඳු කුමාරතුංග මැතිතුමනි, සාහිත්‍ය ශූරී කුන්දා සමරසේකර මැතිතුමනි, මන්ත්‍රීතුමනි, දේශප්‍රේමී පින්වතුනි, ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව පිළිබඳව යෝජිත ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව පිළිබඳව තාම වැදගත් කරුණු රාශියක් ඔබ කවුරුත් දැන් ශ්‍රවණය කරලා ඉන්නේ. මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව අපි ඉල්ලපු දෙයක් නෙවෙයි. මේ රජයේ බලයට පත් වෙන්න ප්‍රථම සඳහන් කළේ විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කිරීමත් පාර්ලිමේන්තු ඡන්ද ක්‍රමය වෙනස් කිරීම සඳහා සහ බලය බෙදා හැරීම සඳහා සංශෝධනයක් අවශ්‍යයි කියලා. නමුත් මේ දෙකම අමතක කරලා දැන් බලය බෙදා හැරීම සඳහා පමණක් කටයුතු කරන බවක් අපට පේන්න තිබෙනවා. මගේ මතේ නම් මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා මේ බලය බෙදීම මේ කිසි දෙයක් නෙවෙයි. අපි විසඳුම දීලා ඉවරයි කියලා මම මුල හැමදේම කියනවා. 2009 මැයි මාසේ වයිකාල් වලදී මේ විසඳුම දුන්නා. ඉල්ලපු විසඳුම අවුරුදු 30ක් තිස්සේ ඉල්ලපු විසඳුම අපේ රටේ ජනතාව වෙනුවෙන් ඉදිරියට ගිය රණවිරුවන් දුන්නා. ඔවුන්ගේ ජනතාව වෙනුවෙන්, ආණ්ඩු වෙනුවෙන් නෙවෙයි. ඒ හැම බටේක්ම ගියේ ජනතාව වෙනුවෙන් මිසක් පවතින රජයක් වෙනුවෙන් නෙවෙයි. ඒ නිසා මේ දීපු විසඳුම ජනතාව වෙනුවෙන් දීපු විසඳුමක්. ජනතාව වෙනුවෙන් දීපු විසඳුමක් දුන්නේ දා වෙල්ලමුල්ලි වයිකාල් වලදී. අර මනෝහරන් සිල්ල මහත්තයා කතා කරනකොට කිව්වා මේ හැම අංශයක්ම දිය කර හැරීමේ ව්‍යාපාරය. උඹටත් ඒක තේරිලා තියෙන බොහොම දැඩි ලෙස. ඒක අයිස් කන්දක් දිය කරනවා වගේ එක පැත්තකට භාෂාව, තව පැත්තකට ජාතිය, තව පැත්තකට රට, තව පැත්තකින් ඊටාම බරපතල භයානක දෙයක් සිද්ධ වෙනවා. දැන් ප්‍රභාකරන් ජීවත් වෙද්දී මේ රටේ ජාතික නායකයන් බවට පත් වෙන්න හිටපු බොහෝ දෙනෙක් ඝාතනය කළා. ඒ කොන්ත්‍රාත් එක ප්‍රභාකරන් අකුරට සිද්ධ කළා. ඔහු කැමති අය විතරක් ඉතුරු කළා දේශපාලන ලෝකේ. ඒ යුතුයකම තමයි ඒ දේශපාලනඥයෝ දැන් මේ ඉෂ්ට කරන්න යන්නේ. තේරුණා නේද කවුද කියලා? එතකොට දැන් උපායශීලීව බෝම්බෙන් තුවක්කුවෙන් නොවේ චරිත ඝාතනය මගින් හිරේ විලංගුවේ දමමින් වෙනත් අපවාද කරමින් චෝදනා කරමින් හැදී වැඩිගෙන එන ජාතික නායකත්වයන් විනාශ කිරීමේ ව්‍යාපාරයක් දැන් ක්‍රියාත්මක කළා තියෙනවා. මේ හෙට අනිද්දා ඉදිරියේදී මේ රටේ ජාතියේ ප්‍රශ්න වෙනුවෙන් පෙනී ඉන්න, දේශපාලන ලෝකයේ වෙනුවෙන් පෙනී ඉන්න බහුතරයක් අය අද චරිත ඝාතනය කරලා ඔවුන් අවලංගු මිනිසුන් බවට පත් කරලා එක පැත්තකට විනාශ කරගෙන යනවා. අද වෙනකොට මේ ඊටාම සියුම් ආකාරයට දියත් කළා තිබෙනවා. බරපතල විදියට තරුණ දේශපාලන කොටස්, තරුණ දේශපාලන නායකයෝ රාශියක් චරිත ඝාතනය කරලා හිරේ විලංගුවේ දාලා නොයෙකුත් අපවාද කරලා ඔවුන් ගොඩ ගන්න බැරි වෙන ආකාරයේ මහා විනාශකුත් ප්‍රභාකරන්ගෙන් සිදු වුණු විනාශය හා සමානව චරිත ඝාතනය කළා නැගී එන නායකයන් විනාශ කිරීමේ ව්‍යාපාරිකුත් ක්‍රියාත්මක වෙනවා. ඒක හැම අංශකින්ම දුවන. රාජ්‍ය සේවය ඇතුලේ, අධිකරණ සේවය ඇතුලේ, සංඝ ශාසනය ඇතුලේ හැම තැනකම ක්‍රියාත්මක කරනවා. දැන් අපිට අහන ප්‍රශ්නයක් තියෙන්නේ දැන් මම අර කලින් කිව්වා වගේ
දැන් මේ උතුර නැගෙනහිර මේ බලය බෙදා හැරීමක් සිදු වුණොත් 13 වෙනි ව්‍යවස්ථා සංශෝධනයේ යටතේ ඉඩම් බලතල අපි ඉඩම් බලතල ගමු. එතකොට ඊට පෙරත් මම හිතන්නේ මනෝහර මහත්මයා කියලා දෙයි මට වඩා හොඳට තේසවලාමේ නීතිය තුලින් උතුරේ ඉඩම් පිළිබඳ අයිතිය තහවුරු කරගෙන තිබුණා. දැන් මේ බලයේ බෙදා හැරීමක් සිදු වුණොත් අද ලෝකෙ තිබෙන හොඳම ස්වභාවික වරාය පිහිටි වරාය ත්‍රිකුණාමල වරායට මොකද වෙන්නේ? කංකසන්තුරේ වරායට මොකද වෙන්නේ? ඔළුවිල් වරායට මොකද වෙන්නේ? පරත්තන් රසායනික ආයතනයට මොකද වෙන්නේ? ලෝකේ තියෙන ලස්සනම මුහුදු වෙරළ නිලාවලි මොකද වෙන්නේ? 3න් 2ක් මහා මුහුදට අපට අයිති. මොකද වෙන්නේ? අපි අවුරුදු 30 ගාණක් උතුරේ ත්‍රස්තවාදීන්ට කන්න දිදී යුද්ධ කරපු රට. අපි කවදාවත් කන්න දෙන්න එපා කිව්වේ නැහැ. එක සිංහල මිනිහෙක්. අපි බදු ගෙව්වේ. බදු ගෙවනකොට ලොරි පිටින් නැව් පිටින් මේ ආණ්ඩුකාරවරු දෙන්නෙක් ඉන්නව දන්නවද? අපේ සල්ලි වලින් කන්න දුන්නේ යුද්ධ කරන්න. කාටද? LTT එකට. කන්න දෙන ගමන් අපි ගුටි කෑවේ. අපි කවදාවත් එපා කිව්වේ නැහැ. මේ වෙනතුරුත් දැන් විග්නේශ්වරන්ලා කියනවා බුද්ධ රූප හදන්න එපා. පන්සල් හදන්න එපා. නමුත් මේ රටේ පාරේ ඉන්න සිංහල පිස්සෙක්වත් කියලා නැහැ කෝවිල් හදන්න එපා කියලා දකුණේ. මෙහෙ ඉන්න එපා කියලා නැහැ. මෙහෙන් ඵලයල්ල කියලා නැහැ. කිසිම මේ පාරේ ඉන්න පිස්සු සිංහලේ කවදාව පිස්සෙක්වත් කියන්නේ. එතකොට ජාතිවාදී කොහෙද තියෙන්නේ? කවුද ජාතිවාදී කරන්නේ? දැන් මේ අපි කතා කරන්නේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව. දැන් මේක ඒකීය රාජ්‍යයක් කියලා තියෙනවා. අපි කියන්නේ ඒකීය රාජ්‍ය කඩන්න එපා, බෙදන්න එපා, බිඳින්න එපා. ඒක හැල්ලු කරන්න එපා, ඒක දිය කරන්න එපා කියලා. ඒක ජාතිවාදීද? ඒක ජාතිවාදීද එතකොට? ඒ කියන්නේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව රකින්න කියන එක ජාතිවාදීද? මේක මහා පුදුම වැඩක්. දැන් මෙහෙම කතා කරාම මේ විවිධ පණවිඩේ වුණා. දැන් අපි මුලින්ම මේ කෙටුම්පත් දැන් ආයෙ පණවිඩයක් කියවයි මේවා අපි හිතලත් නැහැ කියලා. මෙහෙම බොරු කියන සිරිතා. මෙච්චර බොරු කියන්න පුළුවන්. ඇයි දැන් බලන්න අපි අනාගමික රාජ්‍යයක් කියන එක අපි වතු කරා මෙහෙම එකක් තියෙනවයි කියලා. උදේ දවල් රෑ නැතුව කියන පටන් ගත්තේ නැහැ. අපි එහෙම කරන්නේ නැහැ. ඒක හරියට විශාල උදව්වක් සිංහල බෞද්ධයට කරපු විදියට කෑ ගහනවා. මොකද්ද? අපි ඒක වෙනස් කරන්නේ නැහැ කියලා. කවුද බලන්න කිව්වේ එහෙම වෙනස් කරන්න? ඒක තිබුණු එක. දැන් ඒක අපි වෙනස් කරේ නැහැ කියලා කෑ ගහන දැම්ම ඉඳලම. මහා විශාල සහයෝගයක් සිංහල බෞද්ධයන්ට දුන්නු විදියට. නෑ සිරිමාවෝ ගරු බණ්ඩාරනායක මැතිණියා 72 ව්‍යවස්ථාවේ මම දැන් මට වඩා මනෝරන් මහත්තයා දන්නවා ඇති. එදා ව්‍යවස්ථා දායක මණ්ඩලය රැස්ුනේ නවරංගහලි. පාර්ලිමේන්තුව තුල නෙවෙයි. ඇයි? පාර්ලිමේන්තුව එතකොටත් මහරජිනගේ යටතේ තියෙන්නේ. ඒතර බුද්ධිමත් විදියට බණ්ඩාරනායක මැතිණිය ක්‍රියා කළා. ඒ වගේම එදා හිටපු වාමාංශික නායකයෝ විශේෂයෙන්ම කොල්ලින් ආද සිල්ල මහත්තයලා ආගම අභිඥය කියලා මේ රටේ මිනිස්සු බැනපු මිනිස්සු. නමුත් 9 වෙනි වගන්තියෙන් අපේ ආගමේ අයිතිය තහවුරු කරලා දුන්න ශක්ති ප්‍රමාණය. වාමාංශික නායකයෝ සිරිමාව බණ්ඩාරනායක මැතිණිය එතෙන්දී මට මතකයි ලාංඡන රාජ්‍ය ලාංඡනයේ හැදීම පිළිබඳව පවා සාකච්ඡාවට ගණනාවක් තිබ්බා ඉස්සරහට. එහෙමයි කටයුතු කළේ. මම එකක් කියන්නම්. වත්මන් ජනාධිපතිතුමා අපේ මිත්‍රෙක්නේ. අපේ පන්සල වලට ආපු ගිහිපු මේ විලීප නැල්ලේ සුඳ දැනිච්ච නිලුම් කොලේ බත් කාපු වැවේ නාපු
කවිය සීපදයක් තේරෙන වඳින්න දන්න රෙද්ද වැනියම අඳින ශ්‍රී ලංකා නිදහස් පක්ෂය නැමැති පංචමහා බලවේගය සුරක්ෂිත කර ගොඩනැගූ පක්ෂයක් තුලින් ඉදිරියට ආපු නායකයෙක්. ඇත්තටම පුළුවන් ද මෙහෙම දෙයක් කරන්න කියලා මට හරි ගැටලුවක්. මේ ජනාධිපතිතුමාට පුළුවන් ද මෙවැනි අපරාධයකට හවුල් වෙන්න? පුළුවන්ද? මේ අපේ අස්පනා අපිට නිතර හමු නිතර කතා බහ කළ දහම ගැන කතා කරපු ජාතිය ගැන කතා කරපු රට ගැන කතා කරපු රටේ සම්පත් ගැන කතා කරපු රටේ ජනතාව ගැන කතා කරපු පුළුවන්ද මේ රට දෙකට කරන්න මේ මහා පාප කර්මයට එකතු වෙන්න පුළුවන්ද එතුමාට? පුළුවන්ද? මම හිතන්නේ කිසිසේත්ම ඒ පාප කර්මයට අත ගහන්න එපා කියන එකයි අපි කියන්නේ එතුමාට. මොකද ඒකට හේතුවක් තියෙනවා තව. එතුමා මේ පාප කර්මය සිදු කළොත් කවදාවත් මේ සාමාන්‍ය පන්තියේ මිනිහෙකුට මේ රටේ මහ පුටුවකට යන්න හම් වෙන්නේ නැහැ. ඕකුන්ට මේ රට දුන්නොත් මේක පාව දෙනවා කියලා දෙවෙනි වතාවට අහන්න වෙනවා අපිට. ඒ නිසා මේ පාප කර්මයට ඔබතුමා අත ගහන්න එපා. අනිත් අය ගැන අපි දන්නවා. අපිට පොඩි ගැටලුවකුත් උතන තියෙනවා. දැන් මේ පිට්පොකට් කාරයෝ 4500ක් ඉන්න තැන හරක් මරපුවුන් ඉන්න තැන පිට්පොකට් ගහපු රාශියක් ලෝකෙට ගහන්න පුළුවන් වුන් ඉන්න තැන අෂ්ටාංග උපෝසත සීලය සමාදන් වෙලා ඉන්න එකෙක් ගැන අපිට විශ්වාස කරන්න පුළුවන්ද? පුළුවන්ද? පිට්පොකට් විමානයක් මැද ඉන්නේ අපි දන්නවනේ රනිල් වික්‍රමසිංහ මහත්තයා කොහොමද හැසිරුනේ? අපේ චන්ද්‍රිකා බණ්ඩාරනායක මැතිණියට විරුද්ධව අපි උසාවි ගියේ පැකේජයට විරුද්ධව සුනාමි සහන මණ්ඩලයට විරුද්ධව ජයවර්ධන මහත්තයා මුලින්ම ගෙන ආවේ දැන් මේක මේ ඔහුග දෙනකොට අමතක වෙලා යනවා ජේ.ආර්. ජයවර්ධන මහත්තයා මුලින්ම ගෙන ආවේ ඩෙවලොප්මන්ට් කවුන්සල් බිල් එක සංවර්ධන සභාපන ඒකට මං විරුද්ධ වුණා කියලා මගේ වහලුවට තුවක්කු දැම්මගෙන මේකට දිග මේ පොදුම වෛරයක් තියෙන කණ්ඩායමක් මේ සිංහල ජාතිය කෙරෙහි බුදුදහම කෙරෙහි භික්ෂුව කෙරෙහි මේ රට කෙරෙහි වෛරයක් තියෙන මිනිස්සු පිරිසක් ඉන්නවා මේ රටේ. හැබැයි ජාතියට ආදරය කරන පිරිසක් ඉන්නේ උතුරේ විතරයි. ඥාතලොස්සක් ඉන්නවා අපේ මිනිස්සු මේ දේශප්‍රේම. නමුත් කිසි දවසක ප්‍රතිපත්ති වලින් පිටපැන්නේ නැහැ. වඩුක්කොඩේ දවසේ ඉඳලා අදටත් කතා කරන්නේ අපිට රටක් ඕන කියලා. අපේ රට බෙදන්නේ කොහොමද කියලා කල්පනා කරේ බහුතරයක් මිනිස්සු. රට දෙන්නේ කොහොමද කියලා කල්පනා කරේ. ඒ නිසා මේ රටේ දේශප්‍රේමීන්ට පින් සිද්ධ වෙන පාරට බහැලා සටන් කරපු නිසා අපිට පුළුවන් වුණා වළක්ව ගන්න. දැන් පළාත් සභාව එන වෙලාවේ පිටකොටුවේ බෝගහයට කරුසිරිමාව බණ්ඩාරනායක මැතිණියත් එදා බෝගහයට වාඩි වුණා. අපිත් ගිහිල්ලා වාඩි වුණා. අපිට වෙඩි තිබ්බා. මම හිතන්නේ 17ක් විතර මැරුණා. එදා. එහෙමයි මේක ගෙනාවේ. හැබැයි අන්න එතනදී මට ප්‍රශ්නයක් මතක් වෙනවා. ජනතාව විමුක්ත වෙරමුණ මගේ මිත්‍ර පිරිස. ඒ පළාත් සභා පනතට විරුද්ධව කොහොමද ක්‍රියා කළේ? අද ඔබලාට යුතුයකමක් තිබෙනවා. මේ මව්බිම දෙකට කිරීම සඳහා පිඹුරුපත් සකස් කිරීමේදී ඒට විරුද්ධව නැගිටින්න. කාටද යුතුයකම තියෙන්නේ? ජනතා විමුක්ති පෙරමුණට. ඒ යුතුයකම කරන්න ඕන. මං දිවංගත සෝමවංශ සමරසිංහ මැතිතුමාගේ දේහය ඉදිරිපිට මේ වචනේ කිව්වා. මම එදා පාංශකුලේදී මං කිව්වා කවුරුත් පොරොන්දු වෙන්න මේ දේහය ඉදිරිපිට මව්බිමට හානියක් වෙන දවසට අපි එකතු වෙනවයි කියන. එදා හිටියව කැඩිච්ච කොටස් ඔක්කොම පෙරටුගාමී කට්ටිය බහුජන නිදහස් පෙරමුණද
ජනතා විමුක්ති පෙරමුණ තවත් තියෙන කෑලි මට නම් මතක නැහැ. නන්දන ගුණතිලකලාද මේ කොටස් 6ක් 7ක් හිටියා. මම එක්කොටම ඉස්සරහට එන්න කියලා මේ කතාව කිව්වේ. ඒ නිසා අදත් මම කියනවා ඔබලා තමයි ඒ කාලේ කිව්වේ දෙවනුව පාසල පළමුව මව්බිම කියලා. පෝස්ටර් ගහලා ඉස්කෝල වහලා ස්ට්‍රයික් කරවලා මේ මව්බිම වෙනුවෙන් සටන් කළා. අපි ආශිර්වාදත් කළා ඒ කාලේ. කවුරුන් හෝ මේ සටන කරනවා නම් අපි කැමතියි කියලා. එනිසා ජනතා විමුක්ති පෙරමුණ මේ ප්‍රශ්නේ අදට ගත යුතුයි. ඒ සමගාමීව මේ ඒකාබද්ධ විපක්ෂෙත් මේ හරියට මේක ගන්න නැහැ වගේ මට දැනෙනවා. එයි ඔබතුමේ දේශප්‍රේමී മന്ത്രിවරයෙක් අපේ රොෂාන් මහත්මයා දේශප්‍රේමී කියලා මම විශ්වාසයක් තියෙනවා. එයි ඒකාබද්ධ විපක්ෂ මේ ප්‍රශ්නේ අතට ගන්නේ නැත්තේ? මේක හරියට ගනිilla. හැංගෙන්න එපා. එහාට මෙහාට වෙන්න එපා. මේ බැඳුම් කර සිද්ධි අර සිද්ධි මේ සිද්ධි ඒවත් අවශ්‍යයි. නමුත් එක මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව යෝජිත කිසි කෙනෙක් ගමට එන්න දෙන්න එපා මේකට පක්ෂව ඡන්ද දෙන්නේ උන්ට. කිසිම മന്ത്രി කෙනෙකුට එන්න දෙන්න එපා ගමට. උද්ඝෝෂණය කරන්න මේ മന്ത്രി පරාජය කිරීම සඳහා වැඩ කරන්න. අපි වුන් පරාජය කරමු. මේකට පක්ෂව ඡන්ද දෙන හැම කෙනෙක් ගමකටම ගිහිල්ලා අපි විරුද්ධව කතා කරමු. කාගේ රටද මේ බෙදන්නේ? මේ ලෝකෙ කිසිම ජාතියකට සිදු නොවුණු දෙයක් සිදු වුණු ජාතිය අපි. අපට සිද්ධ වෙලා තියෙනවා අපේ රටේ දේශපාලන නායකයන්ගෙන් අනේ අපේ රට බෙදන්න එපා කියන. අනේ අපි ලේබලින් දිනාගත්ත රට, කඳුළු වලින් පුරවල දිනාගත්ත රට බෙදන්න එපා කියන්න සිද්ධ වෙච්ච ජාතිය ලෝකෙ ඉන්න අප. වෙන ජාතියකට එහෙම වෙලා තියෙනවා. වෙන රටවල් වල රාජ්‍ය නායකයෝ තමයි කියන්නේ ජනතාවට මේක එකතු කරගෙන ඉන්න දීපල්ල මට ශක්තිය කියලා, ධෛර්යය දීපල්ල කියලා. නමුත් අපිට කනගාටු මෙන්න මේ නිසා. ඒ නිසා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව පිළිබඳව දීර්ඝ වශයෙන් සාකච්ඡා කළා. අපි සියලු දෙනා අපිව ඝාතනය කරා. කමක් නැහැ. දහස් ගානක් හරි ඝාතනය කරත් කමක් නැහැ. මව්බිම දෙකට කරන්න දෙන්න බෑ අපිට. අංශු මාත්‍රයක් මේක බෙදන්න බෑ. මේක අපි ලේවලින් දිනාගත්ත රටක්. මේ බුදුහාමුදුරුවෝ වැඩ පුරට දලදා වහන්සේලා දෙනමක් ඉන්න රට. ජයශ්‍රී මහබෝධිය ලෝකේ ඉතිහාසයක් තියෙන පැරණිම උක්ෂරාජානන් වහන්සේ ආරක්ෂා කරන රට. කඩන්න පුළුවන්. බිඳින්න පුළුවන්. බෑ. මේක අත තියලා අත පුච්ච ගන්න එපා. මං කාසියලු දේශපාලන නායකයන්ට දේශපාලනඥයන්ට කියන අත පුච්ච ගන්න එපා මේක උඩ. අපි නිකන් ඉන්නෙත් නෑ. අපි නිකන් ඉන්නේ නෑ. ඔම සුළු පිරිස් වෙන්න පුළුවන් මේ තැන්වල. නමුත් දහස් ගණනක් ලක්ෂ ගණනක් අපිට ආශිර්වාද කරනවා. අපිට පණිවිඩය වල මේක කරන්න දෙන්න එපා. අපේ හාමුදුරනේ කියලා. මොකද අපේ ගම්වල ඉන්න දුප්පත් අහිංසක මිනිස්සුන්ට මේව හිත ඉන්න පුළුවන් කමක් නැහැද? විශාල ආර්ථික ප්‍රශ්න වලින් පෙළෙනවා. ජීවත් වීමේ ප්‍රශ්න වලින් පෙළෙනවා. මේක මනෝරම මහත්තයා මේක හරියට ෂොක්මන් සමරවික්‍රමට ඩාන්ස් ටෙන්ඩර් කළාට දුන්නා වගේ නේ රටද. දැන් මුං ගහන ගරේ ගන්ටාරේ ගහන්නෙත් නැතුව වෙන්දේසි කරනවා. අඩු ගානේ උන් දෙන්නට දුන්නා නම් ගන්ටාරේ ගහනවා. ඒතර අපිට කියාගෙන ලන්සුවක් යන්න පුළුවන් මේ ගානට බැරිද කියලා. දැන් ගන්ටාරේ ගහන්නෙත් නැතුව වෙන්දේසි යනවා. දැන් අක්කර 15000 චීනේ. චීනට දෙනවලු. ත්‍රිකුණාමල වරාය. තව කට්ටියකට දැන් අර චිත්‍රපට කරුවන් සඳහා හදපු ඒක දෙන්න යනවලු වෙනම. මට හොඳට උත්තර එනවා කටට කියන්න. සභාවල කියන්න බෑ. මොනවද වෙන්න දෙන්න බැරි මුන්ට. නිසා මතක තියාගන්න මේ රට අපේ. මට ඇඟිලි අත ගහන්න එන්න එපා.
බොලා කිසි කෙනෙක් ඒ යුද්ධ සමයේ ඔය කතා කරන එකෙක් දොඩම් ගෙඩියක් ඇපල් ගෙඩියක් අරන් ඉස්පිරිතාලෙකට ගියේ නෑ සොල්දාදුවෙක් බලන්න. අපි ගියා. අපි ලේ දුන්නා. යුද්ධය ඉවර වෙනකන් හිටියා. යුද්ධෙත් එක්ක හිටියා. අපි මේ පරිත්‍යාගය කළා. ඒ හින්දා අපිට වෙඩි තිබ්බා. අපිට වස දුන්නා. නමුත් ධම්මෝ හවේරක්කද ධම්මචාරී කිව්වා වගේ අපි ආරක්ෂා කළ දෙවියෝ බුදුන් ධර්මයේ විසින්. එනිසා කරුණාවෙන් ඉල්ලා හිටින්නේ මේ රටට අත තියන්න එපා. මේ ජාතියට අත තියන්න එපා. මේ සම්බුද්ධ ශාසනයට අත තියන්න එපා. අද කල්පනා කරාම අපිට ලැබිලා තියෙන තොරතුරු සමහර විට කඳුළු වැක්කිරෙන රැට ඒ ලියුම් බලනකොට කියන්න කෙනෙක් නැහැ. ඒක නිසා මම යලිත් වරක් කියනවා ඔබතුමිය අපේ മന്ത്രിතුමා ඒකාබද්ධ විපක්ෂදී මම දිනේශ් ගුණවර්ධන මහත්තයා හිටියනම් මේට වඩා තට සැරට කියන්නේ මේ ප්‍රශ්නේ අතට ගන්න. ඔබලාට කවදා හෝ මේ රටේ පාලන බලයක් ඕන නම් මේ ප්‍රශ්නේ අතට ගන්න නැත්නම් ඔබලාට විරුද්ධවත් අපි වහිනවා. දෙයියෝ මවන්නේ කපුවා. දෙයියා ඉන්නේ තිර හතකින් එහා. අපි තමයි කපුව මේ රටේ. හොඳට ඉතින් දෙයියා දැකලා නෙවෙයි මිනිස්සු ඇඹුල් කේකන් අරව මේව අරන් ගිහිල්ලා තියලා අඬලා කියන්නේ. ඒකට කපුව දෙන වර්ණා උඩ තමයි මිනිස්සු වශී වෙන්නේ. ඉතින් හැබැයි තිරේ අස්සෙන් දෙවියෙක් නැතුව පෙරේතෙක් ආවොත් මොකද වෙන්නේ? අනේ පෙරේතයෝ එනකොට අපි බයයි. අපිත් පිරිහෙනවා. ඒ නිසා අවුරුදු 2500ක ඔප්පුවක් තියෙන මේ ඉන්න හැම කෙනෙකුටම මේ ඉන්න අවුරුදු 2500ක ඔප්පුවක් තියෙන එක ලේවලින් ලියපු ඔප්පුවක්. කෙසේ මෙසේ ඔප්පුවක් නෙවෙයි. ලේවලින් ලියපු ඔප්පුවක් අපිට තියෙන්නේ. අපේ කී දහයක් මිය ගොස් තියෙනවද සටන් කරලා ඉංග්‍රීසීන්ට විරුද්ධව ලන්දේසීන්ට විරුද්ධව පෘතුගීසීන්ට විරුද්ධව මේ ත්‍රස්තවාදීන්ට විරුද්ධව අපේ කී දෙනෙක් කී දහසක් මිය ගොස් තිබෙනවද? ඒ ලේවලින් මේ රට අපිට අරන් දුන්නේ. අද අපේ යුතුයකම ඒ පුණ්‍ය භූමිය ඒ විදියටම ආරක්ෂා කරලා ඊළඟ මතු පරපුරට බාර දෙන එක. නැත්තම් මේ ඉන්න හැම කෙනෙක්ගේම සෝහනටත් එක්ක හෙන ගහනවා ඒ අපරාධයට අහුල් වුණා කියලා. ඒ නිසා මේක අපි ලේසියෙන් අතාරින්න හොඳ නෑ. ලේසියෙන් අතාරින්න හොඳ නෑ. මේකට අපි දිගින් දිගටම සටන් කළ යුතුයි. අපිට කවදාවත් සටනකින් තොරව කිසි දෙයක් ලැබිලා කිසිම දෙයක් අපට කිසිම දවසක කිසිම දේශපාලනඥයෙක් දීලා නැහැ සටනකින් තොරව කිසිම දෙයක්. බණ්ඩාරනායක මැතිනිත් එක්ක අපි උදව් කළා. එතුමිට පින් සිද්ධ වෙන්න ඕන. අදත් මම ගෞරවයෙන් සිහිපත් කරනවා. අපිට ලකුණු ප්‍රමිතිකරණය දුන්නා. හානසාන්තාව පිහිටවල දුන්නා. ඒ වගේ අපිට විශාල වැඩ කොටසක් එතුමියගේ දුව ගැන නම් මම කතා කරන්නේ මේ එයා ගැන කතා කරොත් මගේ හිත දූෂ්‍ය වෙලා යනවා තවත්. මොකද පව් කියලාත් හිතන එක අතකට අපි යාටත් උදව් කරලා තියෙනවා. මම හිතන්නේ ඔබතුමීට මතක ඇති. අපි ආණ්ඩුව අරන් දුන්නේ පාරට බැහැලා කැම්බල් පිටියේ ගුණදාස මහත්තයට මතක ඇති කැම්බල් පිටියේ අවසාන රාත්‍රියේ දවසේ අපි කැසට් පත්‍රය නිකුත් කරලා ආරක්ෂක අමාත්‍යාංශය සහ ජනමාධ්‍ය අමාත්‍යාංශයේ පවර ගන්න කියලා අපි කෑ ගහලා ගැසට් එක ගහලා එදා අපි ආණ්ඩුව අතට ගත්තේ රෑ. මේක මේ රනිල් වික්‍රමසිංහගේ රට බේරා ගැනීම සඳහා චන්ද්‍රිකා පාවිච්චි කළා. ඔය හැමෝගෙනම අපි හොඳට දන්නවා. හොඳට දැනගෙන ඉන්නේ. ඔය යන ඩීල් ගැනත් අපි දන්නවා. ඒවත් මම අනාගතයේදී කියන්න. හරි අපි මේ රටට පණ වගේ ආදරය කළා. දැන් මම හරි මේ අපි ඉන්න කවුරු හරි ඇමති කෙනෙක් වෙනවද? දැන් හොඳයි අපි ආණ්ඩුවක් හැදුවා කියන මට മന്ത്രിකමක් දෙනවද? මං ගන්නවද? සභාපතිකමක් නෑ.
අපිට ලැබෙන්නේ නැහැ. මේ ගුණදාස අමරසේකර මහත්තයට හම් වෙනවා. අපි කෑ ගත්තත් ඒතකොට මුකුත් දුන්නෙත් නැහැ කියලා පහුගිය කියලා මට නැති මුකුත් දෙන්නේ නැහැ නේ. ඒක මට හොඳයි. මම ගන්නෙත් නැහැ. මට එක්තරා ප්‍රබල දේශපාලනඥයෙක් පන්සලට ඇවිල්ලා ජයග්‍රහණයක් කරපු වෙලාවේ මනෝරන් මහත්තයා මට තනතුරක් දුන්නා උපදේශක පදවියක්. දේශ්ඨ කියලා. මම මොකද්ද මේ? මේ දේශ්ඨ උපදේශක. අනේ මට එපා. එහි මම තමුන්නාන්සේගේ සේවකයෙක් වෙන්න කැමතියි. අපි අභිමානවත් අර උජුපටිපන්න ගුණයෙන් යුක්තව අපි මේ රටේ මැරණකන් ජීවත් වෙන්න. මේ බුද්ධ චීවරේ මේ අරහත් දජය අපි කිසි දිවසක කිසි එකෙක් ළඟ දණින් වට්ටන්නේ. අර ජාතියේ මුර දේවතාවෝ කිව්වා වගේ ඒ ජාතියේ මුර දේවතාකම මැරෙනතුරු රකින්න අපි. ලෝකෙ වෙන රටවල් වල එහෙම කියලා නෑනේ ජාතියේ මුර දේවතාවෝ ඉන්නවා කියලා. වෙන තායිලන්තේ හාමුදුරුන්ට කියනවාද? මියන්මාරේ හාමුදුරුන්ට කියනවාද? ලාओසේ හාමුදුරුන්ට කියනවාද? නෑ. මේ රටේ හාමුදුරුන්ට පමණක් අයට අමතක වෙලා තියෙන එහෙම එකක් තියෙනවායි කියලා. එහෙම එකක් තියෙනවායි කියලා. නමුත් අපි හැඳුන්වන අන්වර්ථ නාමයේ ජාතියේ මුර දේවතාව. එහෙමයි අපිට මිනිස්සු සැලකුවේ. එහෙමයි අපිට සලකන්නේ. ඒ නිසා ඔබ වහන්සේලා විශේෂයෙන් ස්වාමීන් වහන්සේලාට විශාල යුතුයකමක් තියෙනවා. විශාල වගකීමක් තියෙනවා. හැබැයි මේ මට දැන් ඔය තැන් වලදී මම මේක කිව්වට මට අවශ්‍යකමක් නැහැ. කියන මහානායක හඳුනන මට මොකෝ ඉතින්. මේ රටේ ඉතිහාසයට ගිහිල්ලා නැහැ කිසිම දවසක මහානායක කෙනෙක්. කුඩාපොළ හාමුදුරුවෝ මහානායක ස්වාමීන් වහන්සේ කෙනෙක් නෙවෙයි. වාරියපොළ හාමුදුරුවෝ මහානායක ස්වාමීන් වහන්සේ කෙනෙක් නෙවෙයි. මිගෙට්ටුවත්තේ හාමුදුරුවෝ මහානායක ස්වාමීන් වහන්සේ කෙනෙක් නෙවෙයි. මේ සාමාන්‍ය දුප්පත් අහිංසක හාමුදුරුවෝ මේ රට රැක්කේ. අපි මහානායක හාමුදුරුවෝ විවේචනය කරව නෙවෙයි. මේ සාමාන්‍ය හාමුදුරුවෝ දැන් වාරියපොළ හාමුදුරුවෝ ගණ්ඩ මේ අපි වගේ මේ කෑ ගැහුවද? පෙළපාලි ගියාද? සටන් කළාද? නෑ. නිසි අවස්ථාවේ නිසි තීරණය ගැනීම නිසා ජාතික වීරයෙක් වුණා. අර කතර කොඩිය පල්ලයට දැම්ම සිංහ කොඩිය ඉස්සු එච්චරයි. වැඩි ලොකු දෙයක් කරේ නෑ. අදත් අපි සලකනවා වාරියපොළ හාමුදුරුවන්ට. කුඩාපොළ හාමුදුරුවෝ Tamanට දානේ ගෙන ආපු එකාට බිම පෙරලගෙන ගහනවතෝ මොකටද මට මේ බත් උස්සන් ආවේ කියලා. ඇයි තෝ යුද්ධෙට ගියේ නැත්තේ? මට කරකොල කාලා හරි ජීවත් වෙන්න පුළුවන් තෝ පළ යුද්ධෙට. මට මින් පස්සේ බත් උස්සන් එන්න එපා. එහෙමයි අපේ හාමුදුරුවෝ මේක රැක්කේ. එහෙමයි අපිට දීපු උරුමය. ඒ නිසා මේ රට රැක්කේ අවුරුදු 2500ක් පැරණි පක්ෂ දෙක. එනම් ගිහි සහ පැවිදි පක්ෂ දෙක. මේ පක්ෂ දෙක නිසයි මේ රට රැකුනේ. මේ ජාතිය රැකුනේ. ඒ පක්ෂ දෙක හරියට කෙලින් හිටපු හැම අවස්ථාවකම අපි රට රැකගත්තා. ජාතිය රැකගත්තා. ආගම දහම රැකගත්තා. ජනතාව රැකගත්තා. අන්න ඒ පක්ෂ දෙක එක්විය යුතු යුගය පැමිණ තිබෙනවා. ඒ යුගය පැමිණිලා තියෙනවා. ඒ නිසා මේ පක්ෂ දෙක තමුන්නාන්සලා ඇතුළු ගිහි සහ පැවිදි කියන පක්ෂ දෙක එකතු වෙලා යලිත් වරක් මේ රට ආරක්ෂා කරමු, උතුම් රටක් නිර්මාණය කරමු කියලා කියමින් මගේ අනුශාසනාව අවසන් කරනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි.